ඔන්න මම අදත් ගෙනාවා මං ආසම සලාඩ් රෙසිපි වලින් එකක්. ඉතින් කිලෝග්‍රෑම් 35ක් අඩු කරගත්ත මගේ weight loss journey එකේදී මං කන ආසම වෙච්ච තවත් සලාඩ් ඩිෂ් එකක් තමයි මේක. අපි බලමු මේක කොහොමද ඉක්මනින් හදාගන්නේ කියලා. මේක හරියම ලේසි. ඒ වගේම විනාඩි 5ක්වත් යනවා මේක හදාගන්න. ඉතින් ඔයාලට ගොඩක් ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස සලාඩ් රෙසිපි එකක් තමයි මේක. ඉතින් අපි බලමු මේක ඉක්මනින් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම චිකන් ටික ෆ්‍රයි කරගන්න පෑන් එක හීට් වෙන්න තියලා ඔලිව් තෙල් වලින් මේ සහන්දක් එකතු කරගෙන චිකන් බ්‍රෙස්ට් එකක් චුටිට හොඳට කපලා වොෂ් කරලා අරගෙන හිමාලයන් පින්ක් ලුණු දාලා මේ වගේ හොඳින් ෆ්‍රයි කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට පිරිසිදු පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. සීසන් කරගන්නවා මම ගම්මිරිස්, කහකුරු සහ ගරම් මසාලා පවුඩර් ටිකක් එකතු කරලා සැරට කැමති කෙනෙක් මෙන්න මේ වගේ මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ටිකත් හොඳට මේ චිකන් එකේ කෝට් වෙන්න හොඳින් හැමතැනම වැදෙන්න මේ ටික මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ගමන් හොඳට ෆ්‍රයි කරගන්න පෑන් එකේ තියලා. ඉතින් මේකට විනාඩි 2-3ක් යනවා කවර් කරලා තියන්න. ඔන්න අපේ චිකන් ටික දැන් විනාඩි 3කට විතර පස්සේ හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම අරගත්ත මෙන්න මේ වගේ ලොකු සලාද කොළ බංච් එකක්. ඉතින් මේක මේ විදිහට යට කොටස කපලා ඉවත් කරගෙන කොළ ටික හොඳින් එකින් එක ගලවලා වෙන් කර ගන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික හොඳින් සෝදලා ගන්න. මේ තියෙන්නේ හොඳට සෝදලා ගත්තට පස්සේ අපේ ලෙටිස් ටික දැන් මේක මේ විදිහට ලස්සන්ට ගන්න පුළුවන් වෙන විදිහට චුටි කෑලි කපලා ගන්නවා. ඉතින් මම මේක රෆ්ලි තමයි මේ වෙලාවේදී චොප් කරගන්නේ. ඉතින් ගොඩාක් පොඩි වෙන්න පොඩි කෑලි හිටින්න නෙමෙයි. හපලා හොඳට කන්න පුළුවන් වෙන විදිහට මේ සලාද කොළ කියලා කියන්නේ නැත්තම් මේ ලෙටිස් නෝ. ඉතින් මේවා ගොඩාක් කැලරි අඩු කෑම જાති. ඇත්තටම කියනවා නම් බර අඩු කරගන්න කියාපු කෑමක් තමයි. මොකද කප් එකකම වගේ අපි කපලා ගත්තට පස්සේ මේ බෝල් එකේම තියෙන්නේ කැලරි 8ක් වගේ ඩම්ප් අඩු ප්‍රමාණයක්. ඉතින් මම කලිනුත් ඔයාලට මේ සලාද කොළ වලින් හදන කෑම જાති ගෙනලා තියෙනවා. මම ඒ ලින්ක් එකත් මෙතන ඇඩ් කරන්නම් ඔයාලට චෙක් කරලා බලන්න පුළුවන්. සලාද කොළ ටික කපලා පැත්තකින් තියලා අපි මේ සලාඩ් එකේ ඩ්‍රෙසින් එක හදාගන්න යන්නේ. ඒකට මම ගත්තා ෆැට් යෝගට් වලින් ග්‍රෑම් 50 ගේම හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක්, ඒ වගේම ඔලිව් තෙල් වලින් තේ හැන්දක් සහ ලෙමන් යුෂ ස්වල්පයක්. ලෙමන් යුෂ ස්වල්පයක්ත් එකතු කරලා මේ ටික හොඳින් මේ විදිහට මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් හරියම ලේසියෙන් හදාගන්න පුළුවන් සලාඩ් ඩ්‍රෙසින් එකක් තමයි ඒක. අදලා අපි දැන් මේ ඔක්කොම එකතු කරගන්න යන්නේ එක බෝල් එකකට. ඔන්න බෝල් එකට අපි කපාගත්ත සලාද කොළ ලෙටිස් ටික දාගත්තා. ඊට පස්සේ අපි ෆ්‍රයි කරගත්ත චිකන් ටික එකතු කරලා අපි හදාගත්ත අපේ රසම රස සලාඩ් ඩ්‍රෙසින් එකත් එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට මේ ටික එකතු කරලා හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක තමයි අඩු කැලරි හරිම රසවත් බර අඩු කරන මං ආසම සලාඩ් වලින් එකක්. ඉතින් සලාඩ් වලට කැමති ඔයාලා මේ රෙසිපි එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අද වීඩියෝ එකකට වඩා ගොඩක් කැමති ඇති. අනිවාර්යෙන් try කරලා බලන්න. මේක හරිය ලේසියෙන් හදාගන්නත් පුළුවන් නිසා ඔයාලට ගොඩක් ඉක්මනට මේක හදලා ආහාරයට ගන්නත් පුළුවන්. ඉතින් මේ බලන්නකෝ මේක හරියම refreshing ඒ වගේම හොඳටම බඩ පිරෙනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න. මම අද ගෙනාපු මේ වීඩියෝ එකකට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා subscribe කරලා එතන තියෙන all bell icon එක press කරලා තියාගත්තොත් මේ වගේ තවත් රසවත් බර අඩු කරන diet recipes upload කරපු ගාම ආගාවට ගෙන්න ගන්න. ඉතින් තවත් දවසක මේ වගේම රසවත් diet recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.